PCR පරීක්ෂා වාහනයේ සිටම නවලෝක drive-thru PCR 011577 808 පූනානි ප්‍රතිකාර මධ්‍යස්ථානයෙන් පලා ගිය COVID ආසාදිත පුද්ගලයා ඇහැලියගොඩ පැල්පිටිය ප්‍රදේශයෙන් සොයාගෙන ඇතැයි පොලිස් මාධ්‍ය ප්‍රකාශක නියෝජ්‍ය පොලිස්පති අජිත් රෝහණ මහතා සඳහන් කළා. අදාළ COVID ආසාදිත පුද්ගලයා ඊයේ රාත්‍රී 7:30ට පමණ පූනානි COVID ප්‍රතිකාර මධ්‍යස්ථානයෙන් පලා කුස් තිබුණා. 43 හැවිරිදි අදාළ පුද්ගලයා රත්පලාන ප්‍රදේශයේ රැකියාවක නිරතව සිට ඇති අතර ඔහු දැඩි ලෙස මත්ද්‍රව්‍ය භාවිතයට හුරු වූ අයෙක් බවයි පොලිසිය සඳහන් කළේ. අදාළ පුද්ගලයා පසුගිය 13 වනදා පූනානි කොවිඩ් ප්‍රතිකාර මධ්‍යස්ථානය වෙත රැගෙන කුස් තිබෙනවා. මුහුණේ තෙල් ගතියට ලීව ආයුෂ් ඇලෝ වේරා ෆේස් වොෂ්.